ඔයා හිතනවා නේද හොඳ කරන මිනිසුන්ටමයි හැමදාම වරදින්නේ. හැබැයි වැරදි කරන අයටමයි හරියන්නේ කියලා. මේ කතාව බොරුවක්. මේ ලෝකේ සාධාරණම උසාවිය තමයි තමන්ගේ හෘද සාක්ෂිය. විශ්වාස කරන්න. වැරදි කරන අයට හරියනවා වගේ පෙනුනට එයාලට ඇත්තටම හරියන්නේ නෑ. ඒ වගේම හොඳ මිනිසුන්ට වරදිනවා වගේ පෙනුනට ඒ මිනිසුන්ට වරදින්නේ නෑ. දවසක අනිවාර්යයෙන්ම හරියනවා. ඔයා කරපු හොඳ අනිවාර්යයෙන්ම වෙස් වලාගෙන ආශිර්වාදයක් වෙලා එන එක එනවාමයි. ඒ නිසා ඔයාගේ ගතිගුණ කිසිම දෙයක් හින්දා නැති කරගන්නට යන්න එපා. දන්නවද? සමහර අපහාස සමහර වෙලාවට හොඳ ආශිර්වාදයක් වෙනවා. ඒ වගේම තමයි සමහර ප්‍රතික්ෂේප වීම් ඔයාලට ජීවිතේ වටිනා කියන දේවල් ගෙනල්ලා දෙනවා. අනිවාර්යයෙන්ම මිනිස්සු ඔයාට කොච්චර දොස් කිව්වත්, මිනිස්සු ඔයාට ශාප කරත් ඔයා හොඳ වැඩ කරන කෙනෙක් නම් ඔයාට වරදින්නේ නෑ. ජීවිතේ ඔයාට අනිවාර්යයෙන්ම හරියනවා. ඒක හින්දා තමන්ගේ හෘද සාක්ෂිය තමන් හැම වෙලාවකම විශ්වාස කරන්න. අනිවාර්යයෙන්ම ඔයාට ජීවිතේ ඉස්සරහට යන්න පුළුවන්. හැම මොහොතකම සතුටින් හිනා වෙලා ඉන්න.